ආයුබෝවන්, අදත් එකතු වෙලා ඉන්නේ ස්ටුඩියෝ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද කතා කරන්න යන්නේ ඔයාගේ ඕනම ඇප් එකකට කොහොමද බැක්ග්‍රවුන්ඩ් එකක් ඉන්සර්ට් කරගන්නේ කියලා. ඉතින් මේක ඕනම මොබයිල් ෆෝන් එකක යූස් කරන්න පුළුවන්. ඉතින් මේක කිසිම ලැග් වීමක් වෙන්නේ නෑ. ඔයා ෆෝන් එකේ ඇප් එකේ වැඩ කරන ගමන් ඔයාලා මේ බැක්ග්‍රවුන්ඩ් එක තියෙනවා. ඉතින් මේක වෝල්පේපර් එකේ බැක්ග්‍රවුන්ඩ් එක උනත් ඉතින් මේක ඉන්සර්ට් කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක යන කලින් මතක් කරනවා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊට එහා පැත්තේ බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට තමයි අලුත් වීඩියෝ එක ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි, ඉතින් ඔයාලට මේ වැඩේ කරගන්න පුංචි ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා ඔයාගේ මොබයිල් ෆෝන් එකට. ඉතින් මේකට Play Store එක ඕපන් කරගන්න ඕන මේ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරගන්න ඕන මෙන්න මේ ස්ක්‍රීන් එකේ පේන එක. මෙන්න මේ විදිහට සර්ච් කරගන්න ඕන. ඉතින් සර්ච් කරගන්න ඕන Designer Tools Pro කියලා. මේ විදිහට Designer Tools Pro කියලා සර්ච් කරගන්න ඕන. මේ විදිහට සර්ච් කරගන්න. මේ Pro කියලා සර්ච් කරා මෙන්න මේ වගේ ඇප් එක පේන තුඩින් එනවා. දැන් මේක ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඔයාගේ මොබයිල් ෆෝන් එකට. හරි, මේ තමයි ඔයාගේ ඇප් එක තමයි. තව විස්තරයක් උත්තර තමයි කටියකට ෆොටෝස් දීලා තියෙන ඇප් එකේ. ඔයාලට ෆොටෝස් ටික පෙන්නන්න. මේ තමයි ෆොටෝස් ටික තියෙන්නේ. හරි, මේ විදිහට මේක දැන් ඉතින් ඩවුන්ලෝඩ් කරගන්න. මේක ඩවුන්ලෝඩ් කරන නිසා මේක ඕපන් කරගන්න. හරි, මේ විදිහට ඕපන් වෙද්දි පොඩ්ඩක් වෙලා ඉන්න ඕන. හරි, තියෙන මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. හරි, ඊට පස්සේ මෙන්න මෙතන තියෙන කලර් පිකර්, බ්‍රයිට් ඕල් අවේ, මේකප් ඕල් අවේ කියලා. ඉතින් මෙතන අපිට සර්ච් කරගන්න ඕන මොකප් ඕල් අවේ කියන තැන අයිකන් එක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙන ධන ලකුණ අයිකන් එක ක්ලික් කරගන්න ඕන. හරි, මෙතන ධන ලකුණ අයිකන් එක ක්ලික් කරලා ඕපන් කරගන්න මේ විදිහට. හරි, එතකොට මෙන්න ගැලරි එක තමයි ඕපන් වෙන්නේ. ඉතින් මෙයා මේකෙන් ෆොටෝ එක සිලෙක්ට් කරගන්න ඕන. හරි, මෙතන ෆොටෝ එක සිලෙක්ට් කරලා මෙන්න මේ උඩ තියෙන එක ටික් එකක් දාගන්න ඕන. හරි, ඊට පස්සේ අන්න සෙටින් අයිකන් එක ක්ලික් කරන්න ඕන. හරි, ඊට පස්සේ මෙතන ඔපැසිටි එක හදාගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඔපැසිටි එක වගේ දේවල් ටිකක් හදාගන්න පුළුවන්. මේ මං පොඩ්ඩක් එහා මේකට පොඩ්ඩක් හදාගන්නවා. මේ විදිහට, ඔයාලට පොඩ්ඩක් ඔපැසිටි මේක හදාගන්න. හරි, ඊට පස්සේ මේ ඊතලේ ඔබලා අයිකන් එකෙන් අයින් වෙන්න ඕන. හරි, ඊට පස්සේ මේකෙන් කට් වෙන්න ඕන. මේක ඇප් එක කැන්සල් කරන්න ඕන. හරි, මේ විදිහට මේක කට් වෙන්න ඕන. හරි, දැන් ඔයාලට වෙන ඇති මෙතන ඉතින් මේ බැක්ග්‍රවුන්ඩ් වල මේ විදිහට වැටිලා තියෙන එක නම් පොඩ්ඩක් බොඳ වෙලා තියෙන්නේ. දැන් මේකේ මං ඔයාලට මෙන්න ඉතින් ඇප් එකට ගිහින් පෙන්නන්න. දැන් මෙතනින් මං මේ විදිහට ඇප් එක ඔයාලට ඕපන් කරලා වෙන්න ඕන. දැන් සෙටින් ඕපන් කරන්න. ඔයාලට පේනවා සෙටින් එක උනත් බැක්ග්‍රවුන්ඩ් එකට ඇප් එකේ බැක්ග්‍රවුන්ඩ් එකට පේන වැටිලා තියෙන විදිය. මං තව ඇප් එකක් ඕපන් කරලා පෙන්නන්න. මෙතන මං කෝල් ගන්න ඇප් එක ඕපන් කරලා පෙන්නන්න. හරි, දැන් මේ කන්ටැක්ට් වල ඕන එකට වැටිලා තියෙනවා. මෙතන පේනවා ඇති. තියෙන ඉතින් වැටිලා තියෙනවා. හරි, මං තව WhatsApp එක ඕපන් කරලා පෙන්නන්නම් ඔයාලට. WhatsApp එක උනත් වැටිලා තියෙනවා ඉතින්. ඔයාලට පේනවා ඇති. WhatsApp එකේ බැක්ග්‍රවුන්ඩ් එක උනත් වැටිලා තියෙනවා. WhatsApp එකේ බැක්ග්‍රවුන්ඩ් එක මේ විදිහට වැටිලා තියෙන්නේ. මේක පුංචි පුංචි ඇප් එකකින් අපිට කරගන්න පුළුවන් මේ වැඩේ. ඔයාලට පේනවා ඇති. මම ස්ටේටස් වල කියලා පෙන්නන ස්ටේටස් තුනක්. ඔයාලට පේනවා ඇති. ස්ටේටස් වල මේ විදිහට වැටිලා තියෙන්නේ මෙතන. හරි. අද වීඩියෝ එක ඉතින් මෙච්චරයි. අද වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට ෂෙයා කරන්න. ඊළඟට එන්න ඕන වීඩියෝ එක ඉතින් යටින් කමෙන්ට් කරන්න. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඉතින් ඊට පස්සේ බෙල් අයිකන් එක එහෙනම් ඉතින් අදට ගිහින් එන්න මේ ස්ටී ටෙක්නික්..